ඈ කොහොමද බෝ බේරන්නේ කියන්කෝ? පොඩ්ඩක් ඉස්සරහට හරි. කකුලට දාන්න මචං. මේකට නෑ නෑ කකුල තියෙනවනේ, කකුලට දාලා එදා. දාලා දාන්නේ කොහොමද කියලා මං අහන්නේ. අදින ගැටේ දා. ඈ? අදින ගැටේ දා. සියලු මට යන්න පුළුවන් නේ. නේ. ඈ? වෙවුලනවා ඇති. හරි. වෙවුලනවා නෙමෙයි බං. යකෝ උඹ බෙල්ල දාන්න එපා බං, උන් උන්ට රිදෙනවා. අන්න එහෙම වඩාගෙන, අන්න එහෙම වඩාගෙන හරි. මේක තියා. ආ. කකුල් දෙක මේ. පණ නෑනේ. නෑ පණ නෑ. යකෝ අර තුවාලෙලා හොඳ. තුවාලෙලා නේ. නා. මෙච්චර වෙලා මුන් තියාගෙන යන්නේ පුදුමයි. අය අඩි 15ක් විතර යටට ගිහින්. ආයි යන්න එපා. අන්තිම මෙහෙයුම කරේ. මේ මුව ගැට ගහලා දැම්මම ඒක හරිය නැත්තම් අතහැරලාම දාන කියලා හිතා හිටියේ. දැන් මේ ඇයි මුව ගැට ගහලා දාන්න ඇයි සැර වුණාට කමක් නෑ. මං අල්ලන්නම් නිකන්. කවුරු හරි ඉරන්නකෝ. නේ ගලන. පණ නෑ මේ බලන්න. ආයි නං යලේ කන්නේ හත්ත පැත්තේ. අර ඒ අර මේ කකුල කෙලින්මයි තියෙන්නේ නැගිටලා නෑ. අන්න ඒක ටික ගිගිමිලා වගේ. නමන්න බෑනේ. වැඩ සීතල වෙලා කකුල් බං. ඔව්. මැරෙන්න ලං වෙලාමයි දීලා තියෙන්නේ. අර මැරෙයිද දැන්? නෑ නෑ. නෑ යන්න කන්නන්ද? සීනගෙල්ලේ. ඉස්පිතාලේ එක්කන් ගියා නම් හරියයි බේත් ටිකක් දාලා එන්න.